දනව් අතරේ රසින් පිරිහදට නුසුන් රස බෙදන වෙළඳ සේවය වෙළඳ සේවය වෙළඳ සේවය මියුරුගේ සර සමග සිව්තික පුවත් ගෙනෙන වෙළඳ සේවය රසික ගණමන ඔබයන දැනුම් සම්පත අරගෙන සියුම් ලෙස ඔබ සනසන වෙළඳ සේවය වෙළඳ සේවය වෙළඳ සේවය 94.3 94.5 දිවයින පුරා ජන දිවි මඟ සරු කරනා දැනගත යුතු දේවෝමා නැන පහන් පුබුදුවනා සාර ප්‍රභාගිර සාර ප්‍රභාගිර සාර ප්‍රභාගිර හතරයි දශම 3 94.5 94.3 94.5 අයිබෝවන් සුබෝදෑසනක් වාසනාවන්ත දවසක් ජයග්‍රාහී දවසක් නිරන්තරයෙන්ම ඔබට සාරවත් දේ සමීප කරන සාර ප්‍රභාගිර මේ විදිහට ආරම්භ කරන්න තමයි සූදානම් වෙන්නේ. ශ්‍රී ලංකාව කියලා කියන්නේ තෙන් සම්පෝෂී රටක්. අදටත් දණ්ඩක් හිටෙව්වත් පැලවෙන රටක් විදිහට තමයි ශ්‍රී ලංකාව හඳුන්වන්නේ. අපේ රට සම්පෝෂී රටක් විදිහට තමයි හැමදාමත්ම අපි හැඳින්වුවේ. අදටත් Google එකේ සර්ච් කරලා බලන්න මේකේ දයිනම් ඉගෙනුවෙත් ඒ විදිහටමයි. රටේ මොනවාද මේ ප්‍රධාන අපනයන භෝග කියලා. ඒ එන්නේ තිතින් තේපොල් රබර් කියලා. අද සාර ප්‍රභාගිර වෙන් කරන්නේ අපි මේ රබර් වගාවත් එක්ක බොහෝ දේ ඔබට ලං කරන්න සියලු දේ අලුත් වෙන කාලෙක මේ රබර් වගාවත් එක්ක මේ නවීකරණය වීම, ඩිජිටල් කරණය වීම, මේ සියල්ලක්ම වෙනස් වීම ගැන අපි අද කතා කරන්න සූදානම්ෙන් ඉන්නවා. එවෙනුවෙන් වැවිලි හා ප්‍රජා යටිතර පහසුකම් අමාත්‍යාංශයත් එක්ක එකතු වෙලා තමයි අද මේ කටයුත්ත අපි සිද්ධ කරන්නේ. අද මැදිරියට ආරාධනා කළා සාර ප්‍රභාගිර වෙනුවෙන් රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් රෝහණේස් හපුගස්වත්ත මහත්මයාට, ඒ වගේම මිනින්දොර දෙපාර්තමේන්තුවේ අතිරේක සර්වේයර් ජෙනරාල් ශේෂ්ත්‍ර GDP ආර්යතිලක මහත්මයාට අපිත් එක්ක කතා කරන්නට ගොඩවදින්නට සාර ප්‍රභාගිරට ආයුබෝවන්. ආයුබෝවන්. මේ කතාව පටන් ගන්නකොටම මට හිතුණා මුලින්ම අපි රබර් ගැන කතා කරනවා කිව්වහම රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව ගැන කතා කරලා ඉන්න ඕනි කියලා. මේ අධ්‍යක්ෂකතුමා අපිට චුට්ටක් කියන්නකෝ ලංකාවේ
රබර් කර්මාන්තය කොයි වගේ තත්ත්වයකද මේ වෙනකොට තියෙන්නේ? අපි කවුරුත් දන්න විදිහට අපේ රබර් කර්මාන්තය වසර 100කට වැඩි අතීතයකට යන කර්මාන්තයක්. විශේෂයෙන්ම මේ රබර් කර්මාන්තය අපිට ප්‍රධාන අංශ දෙකක් විදිහට හඳුනා ගන්න පුළුවන්. එකක් තමයි රබර් වගාව, අනිත් අංශය තමයි රබර් නිමි භාණ්ඩ නිෂ්පාදන අංශය. ඉතින් ලංකාව මේ දෙකෙන්ම ඉතා උසස් තත්ත්වයක ඉන්නවා. මුලින්ම ගත්තොත් රබර් වගාව, රබර් වැවිලි කටයුතු තමයි ලංකාවේ ආරම්භ වුණේ වසර 100කට පමණ ඉහතදී. මේ වන මුල් කාලයේදී රබර් අමුද්‍රව්‍යයක් විදිහට තමයි ලංකාවේ නිෂ්පාදනය කළේ. ඒ නිෂ්පාදනය කළා අමුද්‍රව්‍යයක් විදිහටම අපි රබර් අපනයනය කරා. ඒත් දැන් මේ වෙනකොට ඒ තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා අපේ රටේ රබර් නිමි භාණ්ඩ නිෂ්පාදන අංශය ඉතාමත් දියුණු වෙලා සංවර්ධනය වෙලා තියෙන්නේ. දැන් අපි අපේ රබර් අපනයන වලින් වැඩි ප්‍රමාණයක් 90%කට වැඩි ප්‍රමාණයක් අපි නිමි භාණ්ඩ විදිහට තමයි අපනයනය කරන්නේ. ඉතින් අපේ රබර් කර්මාන්තය මේ විදිහට මේ අංශ දෙකෙන්ම සමන්විත වෙනවා. රබර් වැවිලි අංශය ගත්තොත් ලංකාව පුරා දිස්ත්‍රික් 18ක මේ රබර් වගාව ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒකත් ප්‍රධාන වශයෙන් අංශ දෙකක් තියෙනවා. එකක් තමයි රබර් කුඩා වතු හිමියන්ගේ අංශය. අනිත් අංශය තමයි වැවිලි සමාගම්. ඉතින් මේ වැඩි නියෝජනයක් කරන්නේ කුඩා රබර් වතු හිමියන්. මුළු රබර් වගා ඉඩම් ප්‍රමාණය ගත්තොත් මේ වෙනකොට හෙක්ටයාර 84000ක් පමණ වෙනවා. එයින් හෙක්ටයාර 48000ක්ම කුඩා රබර් වතු හිමියන්ගේ ඉඩම් විදිහට තමයි රියල් ලියාපදිංචි වෙලා තියෙන්නේ. ඉතිරි හෙක්ටයාර 35000ක පමණ ප්‍රමාණයක් වැවිලි සමාගම් යටතේ ලියාපදිංචි වෙලා තියෙනවා. 1876 ගම්පහ තමයි මේ රබර් වගාව ආරම්භ වෙන්නේ. එතෙන් සිට අපි රබර් වගාව ගැන නිරන්තරයෙන් කතා බහට ලක් වෙනවා. හැබැයි අද විශේෂයි අපි රබර් වගාවත් එක්ක අලුත් පියවරක් තියලා තියෙනවා. ඒ ගැන තමයි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ කාර්යභාරය මොන වගේද මේ රබර් සංවර්ධනය වෙනුවෙන්? රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව ප්‍රධාන වශයෙන්ම පනත් දෙකක් ක්‍රියාත්මක කරන ආයතනයක්. එක පනතක් තමයි රබර් පාලන පනත. අනිත් පනත රබර් නැවත වගා සංවර්ධන පනත. මේ පනත් දෙක ඒ විධිවිධානයන් ක්‍රියාත්මක කිරීම තමයි ප්‍රධාන වශයෙන් රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවට පැවරී ඇති කාර්යභාරය. මේ යටතේ රබර් වගාවේ රබර් වගා කරන බිම් ලියාපදිංචි කිරීම, රබර් වෙළඳුන් ලියාපදිංචි කිරීම, රබර් නිෂ්පාදකයන් ලියාපදිංචි කිරීම, රබර් අපනයනකරුවන් ලියාපදිංචි කිරීම, එමෙන්ම රබර් ආනයනකරුවන් ලියාපදිංචි කිරීමත් මේ දෙපාර්තමේන්තුව යටතේ සිදු කරනවා. ඒ ආනයනකරුවන්ට අපි වාර්ෂිකව බලපත්‍ර නිකුත් කරනවා. ඊට අමතරව රබර් සංවර්ධන කටයුතු දෙපාර්තමේන්තුව මගින් සිදු වෙන විශේෂයෙන්ම ව්‍යාප්ති සේවාවන්. රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ පැලතවන් 8ක් තියෙනවා ලංකාව පුරා ව්‍යාප්ත වෙච්චි. ඒ පැලතවන් වලින් ගුණාත්මක භාවයෙන් උසස් බද්ධපල මේ රබර් පැල නිෂ්පාදනය කරනවා. එම පැල කුඩා රබර් ඉඩම් හිමියන්ට දෙපාර්තමේන්තුව විසින් නොමිලේම නිකුත් කිරීමක් සිදු කරනවා. ඊට අමතරව සහනාධාර ගෙවීමක් කරනවා රබර් වගාව සඳහා, නැවත වගාව සහ නව වගාව සඳහා. තවත් අපිට රබර් වගාවට තියෙන ප්‍රධාන ගැටලුවක් තමයි වර්ෂාවෙන් වෙන බාධාවන්. ඒක අවම කර ගැනීමට වැහි ආවරණ යොදන්න දෙපාර්තමේන්තුවෙන් සහනාධාර දෙනවා. ඒත් එක්කම රබර් වගාවේ අපරිණිත කාලය තරමක් වැඩි. සාමාන්‍ය අවුරුදු 7ක් විතර යනවා වගාවෙන් අස්වැන්න ගන්න. ඉතින් ඒ කාලේ රබර් වතු හිමියන්ට තමන්ගේ ආදායම අහිමිවීම වළක්වා ගන්න රබර් සමග අතුරු භෝග වගා කරන්න අපි උනන්දු කරනවා. ඒ සඳහා සහනාධාර ක්‍රමයක් ක්‍රියාත්මක කරනවා. ඒත් එක්කම පෝර සහනාධාර වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. මේ සියලු වැඩසටහන් රාජ්‍ය සහනාධාර මත ක්‍රියාත්මක කරන්නේ විශේෂයෙන්ම වැවිලි කර්මාන්ත අමාත්‍යතුමත් ලේකම්තුමත් ඒ උපදෙස් මත මේ වැඩසටහන් දෙපාර්තමේන්තුව මගින් ක්‍රියාත්මක කරනවා. මේ වෙලාවේ මිනින්දුරු දෙපාර්තමේන්තුව නියෝජනය කරමින් එහි අතිරේක සර්වේ ජෙනරාල්තුමා සහභාගී වෙලා ඉන්නකොට මට හිතුණා මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහන්න. දැන් වසර 225ක් දෙපාර්තමේන්තුවේ ඉතිහාසය. එතකොට ඒ ඉතිහාසය තුළ දෙපාර්තමේන්තුවේ මැනුම් හා සෙතියම් ගත කිරීමේ කාර්යභාරය පිළිබඳව අපි පොඩ්ඩක් කතා කරමු.
මම ආරම්භ කරන්න අපේ දැක්ම වෙන්නෙත් භූමි තොරතුරු සැපීමේ සදාකාලික ප්‍රමුඛයා කියලා. ඒ කියන්නේ ඉඩම් මැනීම, ඒව සිතියම් ගත කිරීම, පිඹුරු සෑදීම, ඒ ආදී සියල්ලම ප්‍රමුඛයා වීමයි. ඒකට වසර 225ක අතීතයේ ආරම්භ කාලයේදී විවිධ වැවිලි භෝග සඳහා, ඒ කියන්නේ විදේශීය ජාතිකයන් විශේෂයෙන් බ්‍රිතාන්‍ය ජාතිකයන්ගේ වැවිලි කර්මාන්තංශයට තමයි උදව් කිරීමට තමයි ඉඩම් මැනීම් කටයුතු ආරම්භ වුණේ. ඒකට ඉඩමකට යන්න පාරක් ඕනි, ඒවට ජල සම්පාදනය ඕනි, ඒ සියලුම දේවල් වෙනුවෙන් තමයි ආරම්භයේදී කටයුතු කරේ. නමුත් ක්‍රමක්‍රමයෙන් විවිධ සංවර්ධන ව්‍යාපෘතීන් සඳහා පෙරගමන් කරු වෙන්නේ. ඇත්තම කියනවා නම් කසකාරයෙක් වෙන්නේ මිනින්දూరు දෙපාර්තමේන්තුව. ඒතර ඉඩමට මුලින්ම යන්න තියෙන්නේ මිනින්දూరు දෙපාර්තමේන්තුවේ ඉඩම හඳුනා ගැනීම, විශේෂයෙන් මහා පරිමාණ ව්‍යාපෘතිවලදී ඉංජිනේරු මැනුම් කිරීම, මහවැලි වැනි කඩිනම් ව්‍යාපෘතිවලදී ඉංජිනේරු මැනුම් කිරීම, ඉඩම් හඳුනා ගැනීම, ඊළඟට ඇලවේලි සකස් කිරීම, වැව් කියන්නේ ජලාශ සඳහා උස මට්ටම් ලබා දීම වැනි විවිධ ක්‍රියාකාරකම් වලට ආරම්භයේ පටන්ම සහභාගී වෙනවා. ඒ පසු තවත් කාලයක් යද්දී රජයේ ඉඩම් බැහැර කිරීම, කියන්නේ මිනිසුන් සඳහා ඉඩම් ලබා දීමේ කටයුතු වලද දීමනා පත්‍ර විවිධ නම් වලින් හැදුවත් අපි කියන්නේ දීමනා පත්‍රයක් දෙනවා කියලා රජයේ ඉඩමකට. ඒ රජයේ ඉඩම් සංවර්ධන ආඥාපනත යටතේ දීමනා පත්‍ර ලබා දීම, රජයේ කාර්යයන් සඳහා, රජයේ ආයතන සඳහා රජයේ ඉඩම් ආඥාපනත යටතේ දීමනා පත්‍ර ලබා දීම, ඒ සියල්ලම කරන්නේ මිනින්දూరు දෙපාර්තමේන්තුව. ව්‍යවස්ථාපිත මැනුම්, ඒ කියන්නේ පනතක් මගින් ආවරණය වන ඕනෑම මැනුම් කටයුතු සඳහා භාවිතා කරන්නේ මිනින්දూరు දෙපාර්තමේන්තුවේ මැනුම් වලින් නිෂ්පාදනය වෙන පිඹුරු. ඒ වගේම අපේ අනිත් අංශය තමයි සිතියම් නිෂ්පාදනය. එතකොට ඔබ අසා ඇති අඟලි සිතියම් කියන එක මුළු ලංකාවම කොටස් 72කින්, පත්‍ර 72කින් ආවරණය වන අඟලි සිතියම. අඟලට සැතපුම් එකක පරිමාණයට නිර්මාණය කරපු ඒ සිතියම. ඒකට ආරම්භයේ පටන්ම අපේ පළමු සිතියම වෙන්නේ එතන. ඊළඟට විවිධාකාර වූ තේමාවන් යටතේ භූ විෂමතාවය වෙන්න පුළුවන්, ඛනිජ ද්‍රව්‍ය වෙන්න පුළුවන්, මාර්ග සිතියම් වෙන්න පුළුවන්. ඒ සියල්ලම නිෂ්පාදනයේ ප්‍රමුඛයා වෙන්නේ ශ්‍රී ලංකා මිනින්දూరు දෙපාර්තමේන්තුව. අද වෙනකොට 2002 අංක 17 පනතින් ශ්‍රී ලංකා මිනින්දూరు දෙපාර්තමේන්තුවේ සර්වේ ජෙනරාල් වලට පැවිරලා තියෙන විශාල වගකීමක් තමයි ඉඩම් තොරතුරු දත්ත පද්ධතියක් පවත්වාගෙන යාම. අපි කාලයක් තිස්සේ පිඹුරු නිෂ්පාදනය කරා මුද්‍රිත පිටපත්වල. දැන් මේ මුද්‍රිත පිටපත්වල තියෙන ඒවා ඩිජිටල්කරණය, අංකිතකරණය කියලා සිංහලෙන් කියනවා. අංකිතකරණය කරලා දත්ත පද්ධතියකට එකතු කර ගැනීම. එතකොට මේ දත්ත රටේ සංවර්ධන ක්‍රියාදාමයට බෙහෙවින් ඉහළ වෙනවා. එතකොට මේ දත්ත පද්ධතිය පවත්වා ගැනීම සර්වේ ජෙනරාල්ගේ ප්‍රමුඛ වගකීමක් වෙලා තියෙනවා. එතකොට දැන් අපි ගත්තොත් එහෙම කැඩස්තර පිඹුරු කියලා අහලා ඇති. ඒ කියන්නේ හිමිකම් සහතික පත්‍ර ලබා දීම. දැන් වසර 25ක් තිස්සේ පමණ අපි සිදු කරන කාර්යයක්. මේ වෙනකොට ලක්ෂ 25ක කැබලි සංඛ්‍යාවක්, කියන්නේ මිලියන 2.5ක කැබලි සංඛ්‍යාවක් මැනීමෙන් පසු දත්ත ගබඩාවට අපි ඇතුළත් කරගෙන තියෙනවා. එතකොට එම දත්ත අපිට කිසිම අංකිතකරණයක් නැතුව ඍජුවම අපගේ දත්ත ගබඩාවට ඇතුළත් කිරීමේ හැකියාව ලැබුණා නවීන තාක්ෂණ උපකරණ වලින් මැනුම් කටයුතු සිදු කරන නිසා. නමුත් මේ වෙනකොට අපි ගාව තියෙනවා පිඹුරු පිටපත් ඉඩම් කැබලි වශයෙන් මිලියන 3.5ක් ආදි කාලයේ සිට මැනපු ඒවා අපේ දත්ත පද්ධතියට ඇතුළත් කිරීමේ කටයුතු සිදු වෙගෙන යනවා. ඒතර මුළු ලංකාවම ගත්තොත් මිලියන 16ක් පමණ තියෙනවා ඉඩම් කැබලි. ඒ ඉඩම් කැබලි වලින් ඒතර මිලියන 6ක් පමණ අපිට බාධාවකින් තොරව ඔය දත්ත ගබඩාවට ඇතුළත් කිරීමේ හැකියාව ලැබෙනවා. ඒතර ඉතුරු මිලියන 10 නිර්වද්‍ය මැනුම් කටයුතු කරන්න ගියොත් වසර ගණනාවක් ගත වෙයි. ඒ නිසා අපි දැන් අලුත් වැඩපිළිවෙළවල් සකස් කරමින් යනවා මෙම ඉඩම් කැබලි හඳුනා ගැනීම. එතකොට අපේ දත්ත පද්ධතියකට ඉඩම් කැබලක් ඇතුළත් වෙන්නේ ඇට්‍රිබියුට්ස්, ඒ කියන්නේ විස්තර,
ඉඩමේ නම මොකද්ද ඒ වගේ තියෙන ලිඛිත සාක්ෂි පමණක් නෙමෙයි කණ්ඩාංකයක් සමග කණ්ඩාංකයක් කියවුවාම ඕනෑම රටක සිට මේක අපි සිතියම් ගත කරොත් ඕනෑම කෙනෙකුට අඳුනා ගැනීමේ හැකියාව ලැබෙන කණ්ඩාංකයක් සමග තමයි මේ සිතියම සකස් වෙන්නේ. ඒකට අපි කියනවා ජියෝස්පේෂල් ඩේටාබේස් එකක් කියලා. ඒතකොට වෙනත් ආයතන තම තමන්ගේ දත්ත ඩේටාබේස් වල සාමාන්‍යයෙන් කියනවා නම් කියන්නේ ඇට්‍රිබියුට් ඩේටා මේ නම් ගම් තොරතුරු අකුරු වලින් සඳහන් වුණත් අපගේ දත්ත පද්ධතියේ මේක තියෙන්නේ කණ්ඩාංක සහිතව. එය ඊටා විශාල වැදගත්කමක් තියෙනවා රටේ සංවර්ධන ක්‍රියාවලියේදී කොහෙද මේ ඉඩම තියෙන කියන එක ඕනෑම කෙනෙකුට ක්ෂණිකවම පරීක්ෂා කිරීමේ හැකියාව ලැබෙන නිසා. තාක්ෂණයත් එක්ක ඉස්සරහට යන්න ඕනේ රටක් සංවර්ධනය වෙනකොට තාක්ෂණය අතහරින්නට පුළුවන් කමක් නැහැ. ලෝකෙ ඉස්සරහට යනකොට ඊට සාපේක්ෂව අපිටත් ඉස්සරහට යන්න සිද්ධ වෙනවා. එහෙම ඉස්සරහට යන්න නම් ඉතින් අපි තාක්ෂණයත් එක්ක ඉස්සරහට යන්න ඕනේ. තාක්ෂණයත් එක්ක මේ මුහුවීම රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ සහ මිනුම්දොර දෙපාර්තමේන්තුවේ කාර්යභාරය ගැන තමයි අපි කතා කරමින් හිටියේ. ප්‍රවේශයක් ලබා ගත්තේ සුදානම් ගීතමය විරාමයකට ගිහින් යලිත් ඔබව පුණ ගැහෙන්න. උසට නැග ගියාට නැහනේ ආසේ රැඳෙන්නේ ආසේ මාලිගා ඇදුවට අපි පොළොවේ සිටින්නේ ආස උසට නැග ගියාට නැහනේ ආසේ රැඳෙන්නේ ආසේ මාලිගා ඇදුවට අපි පොළොවේ සිටින්නේ අත්වාරව බිත්ති දිගේ නගින්නේ බිත්තිය ඉහළට යනකොට අපි පොඩියට පෙනෙන්නේ ළඹ කැටේ අත්වාරව බිත්ති දිගේ නගින්නේ බිත්තිය ඉහළට යනකොට අපි පොඩියට පෙනෙන්නේ ආස උසට නැග ගියාට නැහනේ ආසේ රැඳෙන්නේ ආසේ මාලිගා ඇදුවට අපි පොළොවේ සිටින්නේ උසට නැග ගියාට නැහනේ ආසේ රැඳෙන්නේ ආසේ මාලිගා ඇදුවට අපි පොළොවේ සිටින්නේ කඳුලින් දිය කර සත්මාලයි තනන්නේ පලංචියේ කිරි කිරියයි අපේ දුකට හනන්නේ සිමින්ති කඳුලින් දිය කර සත්මාලයි තනන්නේ පලංචියේ කිරි කිරියයි අපේ දුකට හනන්නේ ආස උසට නැග ගියාට නැහනේ ආසේ රැඳෙන්නේ ආසේ මාලිගා ඇදුවට අපි පොළොවේ සිටින්නේ ආස උසට නැග ගියාට නැහනේ ආසේ රැඳෙන්නේ ආසේ මාලිගා ඇදුවට අපි පොළොවේ සිටින්නේ පෙරවරු 8යි විනාඩි 25යි ඔබ වෙළඳ සේවයේ සමගින්. අද සාර ප්‍රභාගිරේ අපි කතා කරමින් ඉන්නේ මේ රබර් වගාව එක සංවර්ධන දිශානතියකට යොමු වෙලා තියෙනවා. ඒක අලුත් වෙලා තියෙනවා. ඒකට අලුත් තාක්ෂණ එකතු වෙලා තියෙනවා. මිනින්දුරු දෙපාර්තමේන්තුවත් එක්ක එකතු වෙලා මේ කරන කාර්යභාරය පිළිබඳව තමයි අපි කතා කරමින් ඉන්නේ. වැවිලි සහ ප්‍රජා යටිතල පහසුකම් අමාත්‍යාංශයේ අනුග්‍රහය යටතේ තමයි අද මේ වැඩසටහන මේ විදිහට අපි ඔබට සමීප කරන්නේ. ආරම්භයේදීම කිව්වා මේ රබර් කියනකොට ඒක අපේ ප්‍රධාන අපනයන භෝගයක් කියලා. ඒක හරි. තාමත් ඒ
ඉල්ලුම ඒ විදිහටම තියෙනවද අපිට අධ්‍යක්ෂකතුමා? රබර් අපනයනය කියන එක අපේ ප්‍රධාන ආදායම් මාර්ගයක් රටේ. පෞගේ වසර ගත්තොත් අපි ඇමරිකානු ඩොලර් බිලියන 1ක ආදායමක් ආසන්න වශයෙන් ඩොලර් බිලියන 1.1ක් එකක ආදායමක් ලැබුවා. ඒක විශේෂයෙන්ම රබර් අපනයනයෙන් තමයි ආදායම ලබා ගත්තේ. මෙහිදී අපනයනය කරන රබර් කොටස් 3කට ගන්න පුළුවන්. එකක් තමයි රබර් නිමි භාණ්ඩ අපනයනය, ඊළඟට අර්ධ නිමි භාණ්ඩ අපනයනය, ඒත් එක්කම අමුද්‍රව්‍යයක් විදිහට රබර් අපනයනය. දැනට මේ වන විට අපි අමුද්‍රව්‍යයක් විදිහට රබර් අපනයනය ඉතාමත් අඩු මට්ටමක පවතින්නේ. පසුගිය වසර ගත්තොත් අපි මෙට්‍රික් ටොන් 8000ක් පමණයි රබර් අමුද්‍රව්‍යයක් විදිහට අපනයනය කරලා තියෙන්නේ. වැඩි වශයෙන්ම අපනයනය කරලා තියෙන්නේ නිමි භාණ්ඩ විදිහට. මේකෙන් අපි ශ්‍රී ලංකාවේ රබර් වල සමහර නිෂ්පාදන, විශේෂයෙන්ම සායනික ග්ලව්ස් අත්වැසුම්, ඒත් එක්කම සොලිඩ් ටයර්, ඝන ටයර් කියන්නේ හුලං ගහන්න නැති ටයර් අපේ හොඳ නිෂ්පාදන විදියට මුළු ලෝකෙම පිළිගන්නවා. ඉතින් මේ වගේ වෙළඳපොළක් ශ්‍රී ලංකාවට තියෙනවා. මේ රබර් අපනයනයේදී අපේ ප්‍රධාන වෙළඳපොළ වෙන්නේ ඇමරිකා එක්සත් ජනපදයේ. අපේ රබර් අපනයනයෙන් 3න් 1ක්ම ඇමරිකා එක්සත් ජනපදයට යන්නේ. තව 3න් 1ක ප්‍රමාණයක් යුරෝපා සංගමයේ රටවල් වලට අපි රබර් අපනයනය කරනවා. ඉතිරි 3න් 1 අනිකුත් රටවල් වලට මේ අපනයනය කරන. ඉතින් අපි ප්‍රධාන වෙළඳපොළ දෙක තමයි ඇමරිකා එක්සත් ජනපදය හා යුරෝපා සංගමයේ රටවල්. ආරියතිලක මහත්මයා අපිට පොඩ්ඩක් පැහැදිලි කරමුකෝ. ඇයි මේ රබර් වගා කරලා ඇති තියෙන ඉඩම් ටික මෙහෙම සිටියංගත කරන්න අදහස් කරලා තියෙන්නේ? එතනම මම ඉස්සෙල්ලත් කිව්වා අපිට මිලියන 10ක පමණ ඉඩම් ප්‍රමාණයක් ඩේටාබේස් එකට ඇතුළත් කර ගැනීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් අපිට මේ අවස්ථාව හොඳ අවස්ථාවක් වුණා. රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවෙන් බලපත්‍ර නිකුත් කරපු සහ හඳුනාගත් ඉඩම් කැබලි පාර්සල්ස් නම් 80000ක් පමණ, තවත් ඒ වැඩි වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒකට ඉඩම් කැබලි ලක්ෂයක පමණ ප්‍රමාණයක් අපේ දත්ත ගබඩාවට බොහොම පහසුවෙන් ඇතුළත් කර ගැනීමට හම්බෙච්ච අවස්ථාවක් ලෙස. ඒ නිසා අපි රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව සමග සාකච්ඡා කළා මේ කාර්යභාරය අපිම බාරගත්තා. ඒකට මේකෙදි ඉදිරියේදී විශාල වාසි සහගත තත්ත්වයක් තියෙයි. මේ දත්ත පද්ධතියක් තුළ ජියෝස්පේෂල් කණ්ඩායමක සහිත, ඒ කියන්නේ භූමි කණ්ඩායමක සහිත පාර්සල් එකක් ලෙස මේක පෙන්වීම තුළ අනාගතයේ ගොඩාක් සංවර්ධන කටයුතු වලට ගොඩාක් වාසසහගත වෙයි කියන හැඟීමෙන් තමයි අපි මේක බාර ගැනීම කරේ. අපි ඔබට මතක් කළා මේ තාක්ෂණයත් එක්ක සියලු දේ අලුත් වෙනකොට අපි ඒකත් එක්ක ඉස්සරහට යනවා කියලා. ඒකත් එක්කම මේ EUDR ඔබට මේක අලුත් වෙන්නට පුළුවන්, කෙනෙක් නම් දන්නවා වෙන්නටත් පුළුවන්. European Union Deforestation Regulation. ඒක අපි තවත් සරලව කතා කළොත් වනාන්තර විනාශයෙන් තොර නිෂ්පාදන සඳහා යුරෝපීය සංගම් රෙගුලාසි. අධ්‍යක්ෂකතුමා මොනවාද මේ රෙගුලාසි? යුරෝපා සංගමයේ මං කලින් කිව්ව විදිහට අපේ විශාල වෙළඳපොළක් යුරෝපා සංගමයේ රටවල්. ඒකට යුරෝපා සංගමයේ විසින් විශේෂයෙන්ම සලකා බලනවා ඒගොල්ලන්ගේ ඒ රටවල් වලට අපනයන කරන භාණ්ඩ සම්බන්ධයෙන් ඒ භාණ්ඩවල තිරසර බව ගැන. ඉතින් ඒ තිරසර බව රැක ගැනීම සඳහා තමයි මේ යුරෝපා සංගමයේ විසින් මේ විදිහට මේ රෙගුලාසි පනවලා තියෙන්නේ. මේක රබර් වලට විතරක් නෙවෙයි, තව භෝග කීපයකටම පනවලා තියෙනවා. විශේෂයෙන්ම කෝපි, කොකෝවා, ඔයිල් පාම්, සෝයා, ඒ වගේ තව භෝග කීපයකට පනවලා තියෙනවා. ඒත් අපි ශ්‍රී ලංකාව විදිහට අපිට වැදගත් වෙන්නේ රබර් අංශය. මෙතෙන්දී යුරෝපා සංගමයේ විසින් බලාපොරොත්තු වෙන්නේ ඒ සැපයුම් දාමේ, කියන්නේ ඒ රටවල් වලට මේ භාණ්ඩ ලැබෙන සැපයුම් දාමය තිරසරව ආරක්ෂාකාරීව පවත්වාගෙන යන්න. ඉතින් ඒකෙදි යුරෝපා සංගමයේ විසින් හඳුන්වලා දීලා තියෙනවා රෙගුලාසි කීපයක්ම. එයින් එකක් තමයි මේ වගා කරන ඉඩම්, මේ භෝග වගා කරන ඉඩම් 2020-12 පසු වනාන්තර විනාශයෙන් තොරව වගා කළ යුතු ඉඩම් බවට තහවුරුවක් දෙන්න ඕනේ.
වනාන්තරයක් විනාශ කරලා වගාවක් කරලා තිබ්බොත් 2012 තියෙන් පස්සේ ඒවා එම භාණ්ඩ යුරෝපා සංගමයට අපනයන කරන්න බෑ. එහෙම අපනයන කරලා මොනවා හරි පස්සේ අනාවරණය වුණොත් ඒකට ලොකු දඩයක් ඒ අදාළ අපනයන කරුවන්ට ගෙවන්න වෙනවා. ඒත් එකම මේ හැම නිෂ්පාදනයක්ම ඒ රටවල් වල පවතින නීති රීති වලට අනුගත වෙන්න ඕන. විශේෂයෙන්ම පරිසර නීති, කම්කරු නීති, මානව හිමිකම් නීති, ඊගාවට දූෂණය වංචාවෙන් තොර වෙන්න ඕනේ. ඒ වගේ ඒ රෙගුලාසි වල ඒව සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම පරිසරයත් ආරක්ෂා වෙන්න ඕනේ. මේ එතකොට මම අර කලින් කිව්වා වගේ වනාන්තර විනාශයෙන් තොර මේ වගාවක් අපිට හඳුනා ගන්න නම් යුරෝපා සංගමයේ කරන්නේ Google Map එකක මේ ඉඩම් පරීක්ෂා කරලා ඒවා 2020 පෙර වනාන්තරද කියලා ඒගොල්ලෝ පරීක්ෂා කරනවා. ඒ පරීක්ෂා කරලා එතකොට තමයි ඒකෙන් තමයි තහවුරු කරගන්නේ මේක වනාන්තර විනාශයෙන් තොර ඉඩමක්ද එහෙම නැත්නම් වනාන්තරයක් විනාශ කරලා හදපු වගාවක්ද කියන එක. එතකොට මේකට අපි අපේ සියලුම රබර් ඉඩම් වල මැනුම් දත්ත අපි යුරෝපා සංගමයට සපයන්න ඕනේ. ඒ සපයන්නේ ජියෝජේසන් ෆයිල් එකක් කියලා තමයි කියන්නේ. ඒක ඒ ෆයිල් එකකින් දාලා කියන්නේ ජියෝ කෝඩිනේට්ස් විදිහට ඒවා අපි යුරෝපා සංගමයට යවන්න ඕනේ. ඒ අන්නේ මැනීම් කටයුතු තමයි අද අපි මේ වෙනකොට බිනන්දෝර දෙපාර්තමේන්තුවේ සහායෙන් ක්‍රියාත්මක කරන්නේ. මේ කටයුතු සඳහා අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය අපිට හිමි වුණා මේ වසරේ අගෝස්තු මාසයේදී. ඒ සඳහා රජයෙන් රුපියල් මිලියන 75ක මුදලකුත් වෙන් කරා මේ මැනුම් කටයුතු සඳහා. දැන් මේ වෙනකොට බිනන්දෝර දෙපාර්තමේන්තුව විසින් ඒ කටයුතු සාර්ථකව අවසන් කරගෙන යනවා. දැනට ඉඩම් කැබලි 10000කට ආසන්න ප්‍රමාණයක් මැනුම් කටයුතු ආසන් කරලා තියෙනවා. මේ මැනුම් සියල්ලම අපි මේ වසර අවසන් වෙන්න කලින් අවසන් කරන්න දැනට සැලසුම් කරලා තියෙනවා. මොකද දැන් යුරෝපා සංගමයේ මේ රෙගුලාසි මේ අවුරුද්දේ දෙසැම්බර් 31 දින සිට ක්‍රියාත්මක කරනවා. මුලින්ම ඒක මාස 6ක සහන කාලයක් ලබා දීලා තියෙනවා. ඒත් එක්කම කුඩා රබර් ඉඩම් සඳහා 2026 දෙසැම්බර් දක්වාම සහන කාලය ලබා දීලා තියෙනවා. ඒත් අපි සූදානම් වෙන්න ඕනේ මේක. ඒ සූදානම් වීමේ අරමුණින් තමයි අපි මේ දෙසැම්බර් 30ට කලින් මේ කටයුතු අවසන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වසර අවසන් වීමට පෙර මේ කටයුතු අවසන් වෙන්න නම් මේ මිනුම් කටයුතු මැනුම් කටයුතු අවසන් වෙන්න නම් දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඒ සඳහා යොදවන්නට යම් ක්‍රමවේදයක් අනිවාර්යයෙන්ම තියෙන්නට ඕනේ. මම කැමතියි ඒ ගැන දැනගන්න අතර ඒක සවිය ජෙනරල්තුමාන්ගෙන් මේ කොහොමද දෙපාර්තමේන්තුවේ නිලධාරීන් මේ කාර්යභාරය වෙනුවෙන් විශේෂයෙන් මේ සිතියම්ගත කිරීම වෙනුවෙන් මේ වෙනකොට යොදවලා තියෙන්නේ? සිතියම්ගත කිරීමේ කාර්යභාරය සඳහා රජයේ මිනින්දෝරුවරියන් 200ක් පමණ මේ වෙනකොට අපි යොදවගෙන තියෙනවා. විශේෂයෙන් මොනරාගල, කෑගල්ල, රත්නපුර, කළුතර. ඒ තමයි රබර් වැඩියෙන්ම වවන පැති. ඒකට ඒ සඳහා මිනින්දෝරු නිලධාරීන්ට අමතරව දෙපාර්තමේන්තුවේ සිටින තාක්ෂණ නිලධාරීනුත් 50ක් පමණ මේ වෙනකොට අද වෙනකොටත් කාර්යභාරය ආරම්භ කරලා තියෙන්නේ. ඒතර එතනම 250ක් විතර ඉන්නවා. ඒ වෙනකොට ඊළඟට ඒව සිතියම්ගත කිරීම දත්ත ගබඩාවට කියන්නේ දත්ත පද්ධතියට ඇතුළත් කිරීමට අපගේ හෙඩ් ඔෆිස් එකේ ඉඳලා තවත් 30 දෙනෙක් පමණ කාර්යභාරයක් කරගෙන යනවා. ඒ තමයි දැනට කොට 300කට ආසන්න ප්‍රමාණයක්. ඒතර මෙතන පරිපාලන නිලධාරීන් ඉන්නවා. ඒතර අර මිනින්දුරන්ගේ වැඩ පරිපාලනය කරන ඒ අය දිස්ත්‍රික් කාර්යාලවල ඉන්නවා 25 දෙනෙක් විතර. ජ්‍යෙෂ්ඨ මිනින්දෝරු අධිකාරිවරුන් 100ක් පමණ ඉන්නවා. ඒ හැම දෙනාම මේ රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ සමගන මේ සිතියම්ගත කිරීමේ ක්‍රියාවලියට අපි සහභාගී කරගෙන තියෙන්නේ. 400ක පමණ විශාල පිරිසක් අපි මේ වෙනකොට යොදවගෙන තියෙනවා. මේක මේ පහසු කටයුත්තක් වෙන්න නම් බෑ. අනිවාර්යයෙන්ම ගැටලු සහගත තත්ත්වයක් වෙනවනේ. මොනවාද මේ වෙනුවෙන් මුණ දෙනුන් ගැටලු? මෙතුමා කිව්වා වගේම ඇත්තටම වර්ෂාව කියන එකක්. ඊළඟට මේ රබර් ඉඩම් හිමියන් බලපත්‍රලාභීන් තාම තේරුම් අරගෙන නැහැ මේ QR කණ්ඩාංකය ලබා ගැනීමේ තියෙන වැදගත්කම ගැන.
ඒ නිසා ඔවුන්ගේ සහභාගීත්වය අඩුවීම මේ සිතියම් ගත කිරීමේ කාර්යය ප්‍රමාද වෙන්න විශාල හේතුවක් වෙලා තියෙනවා. ඔවුන් නියම පරිදි දැනුවත් වෙලා තිබුණා නම් කියන්නේ බොහෝ දෙනෙකුට අවශ්‍යතාවයක් නැති බවක් හැඟෙනවා මේ QR කෝඩ් එක ලබා ගැනීම. නමුත් රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව පවසන පරිදිම මේ QR කෝඩ් එක ලබා දෙන්නේ ගොවියාගේ අතටමයි. එතකොට ඔවුන්ට හැකියාව ලැබෙනවා මේ QR කෝඩ් එක භාවිතා කරලා Taman කැපති අපනයනකරුවෙක් කරහා රබර් ටික විකුණා ගැනීම කරන්න. එතකොට අපේ මූලික ගැටලුව තමයි මේ රබර් ඉඩම් හිමියන් નિયમિત වේලාවට මේ වැඩසටහන් වලට සහභාගී නොවීම. අපේ මේ රබර් ආශ්‍රිතව තමයි අද අපේ කතාබහ යොමු කරලා තියෙන්නේ. මේ සිතියංගත කිරීමේ ක්‍රමය ඒ සිතියංගත කිරීම අපිට කතා කරන්නට සිද්ධ වෙන්නේ EUDR එහෙමත් නැත්නම් European Union Deforestation Regulations වනාන්තර විනාශයෙන් තොර නිෂ්පාදන සඳහා යුරෝපීය සංගම් රෙගුලාසි වලට අනුකූලව මේ අවසර අවසන් වීමට මත්තෙන් මේ සියල්ලක්ම සිතියංගත කිරීමට සිද්ධ වෙනවා. ඒ පිළිබඳව තමයි අපි කතා කරමින් ඉන්නේ. මේ වෙනුවෙන් මහජනතාවගෙනුත් සහයෝගයක් අනිවාර්යයෙන්ම ලැබෙන්නට ඕනේ අධ්‍යක්ෂකතුමා. මොකද නිලධාරීන් විතරක් මේ කටයුතු කරගෙන ගියොත් එහෙම ඒක සාර්ථක කරගන්න තවත් සෑහෙන කාලයක් යාවි. මහජනතාව විදිහට අපි ඇත්තටම මොනවද කරන්න ඕනේ? ඇත්තටම රජයක් විදිහට මේ විදිහට ඉඩම් බැනලා කුඩා රබර් ඉඩම් හිමියන් වෙත එම තොරතුරු නොමිලේම ලබා දීමට සැලසුම් කරේ ඔවුන්ට හොඳ වෙළඳ පොලක් නිර්මාණය කර දීමේ අරමුණින්. එතෙන්දී අපි දැන් මේ මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ මැනලා අපිට දෙන ඒ තොරතුරු ඒත් එකම අපි රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවට මේ දෙපාර්තමේන්තුවේ මේ සියලුම ඉඩම් ලියාපදිංචි කරලා තියෙන්නේ. ඒතකොට ඒ ලියාපදිංචි තොරතුරුත් මේ QR කේතයක් මගින් අපි ගොවීන්ට නොමිලේම ලබා දෙනවා. ඒතකොට ඒ නොමිලේ ලබා දෙන QR කේතේ භාවිතා කරලා ඒ අයට තමන් රබර් විකුණීමේදී යම් අපි දන්නවා දැන් මේ යුරෝපා සංගමයේ විතර රබර් ලබා දෙන සමහර සමාගම් මේ සඳහා හොඳ මිලකුත් ලබා දෙනවා. එතකොට ඒ වගේ මේ QR කේතේ භාවිතා කරලා අනිකුත් රටේ තියෙන නීති රීති වලට අනුකූලව තමන්ගේ රබර් නිෂ්පාදනය කරන නිෂ්පාදකීන්ට කුඩා රබර් ඉඩම් හිමියන්ට අනිකුත් රබර් ඉඩම් හිමියන්ට අනාගතයේදී තමන්ගේ රබර් සඳහා හොඳ මිලක් ලබා ගැනීමට හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මම මේ සඳහන් කරන්න කැමතියි යුරෝපා සංගමයේ විසින් මේ රබර් වගා කරන රටවල් ඒ අවදානම් තත්ත්වයේ මත වර්ගීකරණයක් කරලා තියෙනවා. එතකොට දැඩි අවදානම්, මධ්‍ය අවදානම් හා අවදානම් අඩු විදියට. ඉතින් කියන්න සතුටුයි ශ්‍රී ලංකාව වර්ගීකරණය කරලා තියෙන්නේ අඩු අවදානම් රටක් විදියට. එතකොට අපිට වැඩි අවස්ථාවක් තියෙනවා යුරෝපා සංගමයේ වෙත අපේ රබර අලෙවි කරන්න. මොකද එතෙන්දී සිදු කරන පරීක්ෂා කිරීම අඩුයි. අපි මොකද අඩු අවදානම් රටක් නිසා. ඉතින් ඒ වාසිය කෙලින්ම අපේ රබර් ගොවින්ට යනවා, ඉඩම් හිමියන්ට යනවා. එයාට තමන්ගේ වෙළඳපොළ තව තවත් පුළුල් කරගන්න හැකියාව ලැබෙනවා මේ QR කේතේ මගින්. දැන් සමහර අපි මේ වෙනකොටත් සමහර පුද්ගලික ආයතන මේ තමන්ගේ රබර් සඳහා මේ වගේ QR කේත හදාගෙන ඒ රබර් අපනයනය කරනවා. ඒත් මෙහිදී අපි මේ රජයේ දෙපාර්තමේන්තුව විසින් ලබා දෙන QR කේතය මගින් ඕනෑම ආයතනයකට තමන්ගේ රබර් විකුණා ගන්න පුළුවන්. එතකොට එතෙන්දී තරංකාලී මිලකට තමන්ගේ රබර් විකුණා ගැනීමට මේ ගොවීන්ට හැකියාව ලැබෙනවා. ඉතින් අපි මේකෙදී බලාපොරොත්තු වෙනවා දැඩි සහායක් ගොවීන්ගෙන්. මේ කටයුතු අපිට කෙටි කාලයක් තුළ තමයි ඉටු කරගන්න වෙලා තියෙන්නේ. විශේෂයෙන් මිනින්දෝරු දෙපාර්තමේන්තුවත් අපි දන්නවා ඉතාමත් කාර්යබහුලයි. ඉතින් අපි ඉදිරි මාස 2 සඳහාම දැනටමත් වැඩසටහන් සංවිධානය කරලා තියෙනවා. ඒවා අපි විවිධ ක්‍රම වලින් ගොවින්ට දැනුවත් කරනවා, ඉල්ලීමක් කරනවා සියලුම රබර් වගා කරන ඉඩම් හිමියන් වෙත මේ දැනුම් දීම ලැබුණු වහාම ඇවිල්ලා මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ නිලධාරීන් හමු වෙලා තමන්ගේ ඒ ඉඩම මැන ගැනීමට අවශ්‍ය සහාය ලබා දෙන්න. මේකෙන් අනිවාර්යයෙන්ම ඔබට ඉදිරියේදී ඔබගේ නිෂ්පාදන සඳහා වැඩි වෙළඳ පොලක්, වැඩි
ප්‍රතිලාභයක් ලබා ගන්න හැකියාව තියෙනවා. අපි හැමෝම කැමති මේ රට සංවර්ධිතයි කියලා කියන්න. රට සංවර්ධනය වෙන්නේ නම් මේ අපිට හිමි අපිට අයිති වපසරිය තුළ අපිට නිෂ්පාදනයන් කරන්නට හැකියාවක් තියෙනවා. ඒ නිෂ්පාදනයන් ඵලදායී කරන්නට හැකියාවක් තියෙනවා. ඒ වෙනුවෙන් තමයි මේ දෙපාර්තමේන්තු එකතු වෙලා මේ කටයුතු ඔබ වෙනුවෙන් කරන්නේ. ඒ ජාතික කාර්යභාර වෙනුවෙන් තමයි වෙළඳ සේවයේ අපි අද සාර ප්‍රභාගිර මේ විදිහට වෙන් කරන්නේ. උදේ 8යි විනාඩි 40යි දැන්. කුටිය තුල රගුලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ උලව කොටන තැන ආරතනන තැන ගිනියම් මව්වේ සිරසින් හැරදා දූවිලි මඩ වැකි පිළිගත පලනා දෙවියන් රුව දක්නට හැක්කේ අඳුරු කුටිය තුල දුරගුලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ පොළව කොටන තැන ආරතනන තැන ගිනියම් මව්වේ මහවරුසාවේ දෙවියෝ වැඩ ඉන්නේ දෙවියෝ වැඩ කඩතුරා හැරදැසේ කුසුම් සඳුන් දුම් සුවඳින් වැලකී ගත නැගිටාදිය සුවඳින් සැරසී දෙවියන් හා එක්විය හැක්කේ අඳුරු කුටිය තුල දුරගුලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ උලව කොටන තැන ආරතනන තැන මිනියම් මව්වේ මාවරුසාවේ දෙවියෝ වැඩ ඉන්නේ දෙවියෝ වැඩ ඉන්නේ බලන් කඩතුරා හැරදැසේ බලන් කඩතුරා හැරදැසේ බලන් කඩතුරා හැරදැසේ බලන් කඩතුරා හැරදැසේ මේ අපේ අභිමානයයි මේ
කොහේදී ඇහුවත් ගෙදර ඉන්නවා වගේ වෙළඳ සේවය. පෙරරටයි විනාඩි 46යි දැන් වෙලාව. අපි අද සාර ප්‍රභාගිරෙන් කතා කරමින් ඉන්නේ මේ රබර් වගාව සහ ඉදිරියේදී වෙන්නට නියමිත සිදු කළ යුතු දේවල් පිළිබඳව අපි අද ඒ වෙනුවෙන් ආරාධනා කරා මැදිරියට එකතු වෙන්නට අපිත් එක්ක රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක ජෙනරාල් රෝහණ එස් හපුගස්සත් මහත්මයාට ඒ වගේම මිනින්දුරු දෙපාර්තමේන්තුවේ අතරේක සර්වේයර් ජෙනරාල් GDP ආර්යතිලක මහත්මයාට අද සාර ප්‍රභාගිර වෙනුවෙන් ඔබ තමයි අපේ අභිමානය. ඔබ අභිමානයෙන් ජීවත් වෙන්න ඕනේ. එතකොට තමයි අපිටත් ඒ අභිමානය දැනෙන්නේ. එහෙම Tamanගෙම නිෂ්පාදනයක් කරන කෙනෙක් නම් ඔබට පුළුවන් එහෙම අභිමානයෙන් ජීවත් වෙන්න. ඒ වෙනුවෙනුයි අපි මේ සියල්ල මතක් කිරීම කරගෙන යන්නේ. මේ අධ්‍යක්ෂකතුමා දැන් කෙනෙක්ට හිතෙන්නට පුළුවන් Tamanගේ තියෙන ඉඩම් ටික සිතියන්ගත කළාම Tamanට මොනවා හරි ආධාරයක් එහෙම හම්බ වෙනවා නම් ඒක වැළැක්වෙන්න පුළුවන් කියලා. නෑ එහෙම දෙයක් නම් කිසිසේත්ම වෙන්නේ නෑ. රබර් වගාවට අපි සහනාධාර දෙන්නේ ඒ රබර් වගා ඉඩම් හිමියන්ගේ ආදායම් තත්ත්වයවත් මොනවත් සලකලා නෙමෙයි. ඒ වගාව සඳහා තමයි සහනාධාර දෙන්නේ, පැල දෙන්නෙත්, පෝර දෙන්නෙත්, අනික මුදලින් සහනාධාරයක් දෙනවා නම් ඒව දෙන්නෙත් ඒ කටයුතු සංවර්ධනය කර ගැනීම සඳහා. විශේෂයෙන් මේදී එකම අරමුණ රබර් වගාවේ සංවර්ධනය පමණයි. ඒ සඳහා තමයි රජය වාර්ෂිකව අයවැය මගින් මුදල් වෙන් කරන්නේ. ඒක නිසා කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ විදිහට ඉඩම් මැනීම තුලින් ඇත්තටම වෙන්නේ තව තවත් අන්තර්ජාතික වෙළඳපොළ අපිට නිරාවරණය වෙන එකයි, තවත් වැඩි වෙන එකයි. ඉතින් ඒකෙදී ඇත්තටම වෙන්නේ වාසියක්. ඒ වාසියෙන් අපිට අපේ රබර් ඉඩම් හිමියන්ට, රබර් නිෂ්පාදකයින්ට ඉදිරියේදී වඩා හොඳ මිලක් ලබා ගන්න පුළුවන් ඒ කියන එක අපිට සාතික වෙන්න පුළුවන්. ඊළඟ කාරණාව මේ අපිට ඇමතුමක් ලැබුණා මේ රබර් කිරි තියෙනවා. නිෂ්පාදන කාර්ය සිදු කරගෙන යන්නට හැකියාවක් තියෙනවා. හැබැයි ගැටලුවකට තියෙන්නේ රබර් කපන්න උස. ඒ වෙනුවෙන් මොනවා හරි විකල්පයක් තියෙනවද කියලා තමයි අය අපිට කතා කරලා ඇහුවේ. මේ රබර් වගාස් මම අර කලින් කිව්වා වගේ රබර් වගාව සම්බන්ධයෙන් අවශ්‍ය සියලුම තාක්ෂණික උපදෙස් රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව මගිනුත් රබර් පරීක්ෂණ ආයතන මගිනුත් ලබා දෙනවා. අපේ දිවයින පුරාම විසරුණු නිලධාරී ශේෂ්ඨ නිලධාරීන් ඉන්නවා. ප්‍රධාන වශයෙන් රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව ගත්තාම ප්‍රධාන කාර්යාලයේ බත්තරමුල්ල සෙස්සිරිපායේ පිහිටලා තියෙනවා. ඊට අමතරව ප්‍රාදේශීය කාර්යාල 5ක් තියෙනවා. රත්නපුර, කෑගල්ල, මොනරාගල, ගාල්ල, කළුතර විදියට. එතකොට මේ ප්‍රාදේශීය කාර්යාලය යටතේ එක් රබර් සංවර්ධන නිලධාරී කොට්ටාස තියෙනවා. ඒ කොට්ටාස වල සේවය කරන රබර් සංවර්ධන නිලධාරීන් ඉන්නවා. එතකොට මේ වගාව සම්බන්ධයෙන් අවශ්‍ය සියලුම තාක්ෂණික උපදෙස් ව්‍යාප්ති සේවාවන් මේ නිලධාරීන් මගින් ලබා ගන්න පුළුවන්. ඔවුන්ගේ කාර්යාල තියෙනවා එම කොට්ටාසවල. ඉතින් ඕනෑම කෙනෙකුට මේ සේවාවන් නොමිලේම ලබා ගන්න පුළුවන් අපේ නිලධාරීන්ගෙන්. අවශ්‍ය වෙලාවට ඒ කාර්යාලයට ගිහින් ලබා ගන්න පුළුවන්. එහෙම නැති වුණොත් එවැනි නිලධාරීන්ට දෙන්නොත් ඒගොල්ලෝ ශේෂ්ත්‍රයට ඇවිල්ලා මේවා පරීක්ෂා කරලා අවශ්‍ය උපදෙස් දෙනවා. මීට අමතරව ශේෂ්ඨ මට්ටමින් මේ වගේ ගැටලු හඳුනා ගන්න ගොවි කණ්ඩායම්, සමිති, කන්න රැස්වීම, පුහුණු වැඩසටහන් රාශියක් දෙපාර්තමේන්තුවෙන් පවත්වනවා. ඉතින් ඒ අනුව මේ අවශ්‍ය තාක්ෂණික උපදෙස් ලබා ගන්න පුළුවන්. මේ සියල්ලක්ම දීප ව්‍යාප්ත කරලා තියෙන්නේ වඩාත් ඵලදායී නිෂ්පාදන ක්‍රියාවලියක් වෙනුවෙන් ඔබට. මේ ආරිතිලක මහත්මයා දැන් QR කෝඩ් එක ගන්නකොට සමහර වෙලාවට මේක ආයතන මට්ටමින් තමයි ලබා ගැනීම කරන්නේ. ඒක කොයිතරම්නම් හොඳද, මොනතරම්නම් අවාසිදායකද? ඇත්තටම රබර් ඉඩම් හිමියන් බලපත්‍රලාභීන්ගෙන් පැත්තෙන් බැලුවොත් ඔවුන්ට හරිම අවාසිදායක තත්ත්වයක් තමයි අර ආයතන වෙනත් විවිධ ආයතන විසින් QR කෝඩ් එක ලබා ගත්තාම ඒ QR කෝඩ් එක තියෙන ඒ ආයතනයේ සතුව. එතකොට ඒ රබර් ඉඩම් හිමියන්ට හැකියාවක් නැහැ වෙනත් කෙනෙකුට මේක විකුණන්න. මොකද ඔහු සතුව ඉඩම් හිමියා සතුව QR කෝඩ් එකක් නැතිවීම. නමුත් මේ අවස්ථාවේදී අපි
ලබා දෙන QR කෝඩ් එක මෙතුමා කිව්වා වගේම නොමිලේම ලබා දෙන්නේ රබර් ඉඩම් හිමියාගේ අතටමයි. ඒකට ඔහුට හැකියාව තියෙනවා Taman කැමති Tamanට වැඩි මිලක් දෙන ඕනෑම අපනයනකරුවෙක් වෙත ඒ තමන්ගේ රබර් ටික විකිණීම කරන්න. ඒතර මේකේ තියෙන විශේෂ වාසි ගොඩාක් තියෙනවා. මේ සිතියම් ගත කිරීම තුළ ඒ ඔහුට ඔහුගේ කණ්ඩාංක සහිත සිතියමක මේක පෙන්නනවා. ඒතකොට නවීන තාක්ෂණය අනුව අපි සැටලයිට් ඉමේජ් එක කියන්නේ චන්ද්‍රිකා තාක්ෂණයෙන් ලබාගත් ඉමේජ් එකක් මතට මේ සිතියම අපිට ඕනෑම අවස්ථාවක උඩට දමලා බලත හැකි. ඒ අවස්ථාවේ සැටලයිට් ඉමේජ් එකේ තමන්ගේ ඉඩම රබර් ගස් හැටියටම පෙන්නනවා. ඒතකොට ඒ ගස්වල උඩු වියන යම්කිසි අපි කියමු ලෙඩ රෝගියෙකින් හරි විස බීජයක් නිසා මේක වෙනසිලා තියෙනවා නම් ඒ සිතියමින් බලා ගන්න පුළුවන්. ඒත් ඒ සිතියමින් බලාගත්තාම සැටලයිට් තාක්ෂණය කියන්නේ චන්ද්‍රිකා තාක්ෂණය අනුව ගන්න ඡායාරූප පිළිබඳ විශේෂඥයෙකුට පුළුවන් කියන්න මෙන්න මේ ප්‍රදේශයේ යම්කිසි රෝගයක් පැතිරෙනවා මේකේ. ඒතකොට දැන් අනිත් ප්‍රදේශවල මේ ආකාරයෙන්ම පැතිරිලාද තවත් මේ සැටලයිට් ඉමේජ් එකක් අරගෙන ඒක උඩට දමලා ඒ වර්තමානයේ තියෙන එදිනෙදා සැටලයිට් ඉමේජස් සොයන් ලබා ගන්න පුළුවන්. ඒතකොට ලෙඩ රෝග හඳුනා ගැනීම ඒ වගේ දේවල් වලට ඊටාම වාසියක් වෙනවා. ඒතකොට තමන්ගේ අතේ QR කෝඩ් එක තියෙන නිසා තමන්ගේ විස්තර ටික අපි ගාවත් රබර් දෙපාර්තමේන්තුව සතුව තියෙන නිසා ඒ අයව ශනිකව දැනුවත් කිරීමක් කරන්න පුළුවන්. ඔබට යම්කිසි ව්‍යසනයක් වෙන්න තියෙනවා ඒකට පිළියම් යොදන්න වගේ කියන කතාව. දැන් දෙසැම්බර් 30 වෙනිදා වෙනකොට මේ කාර්යභාරය කොහොම හරි අවසන් කරන්න ඕනි කියන තැන තමයි ඔබතුමාලා ඉන්නේ. එතකොට ඒ වගේ ඉලක්කයකට යන්න නම් දෙපාර්තමේන්තුවක් විදිහට කඩිනම් ක්‍රියාමාර්ග ගන්නට සිද්ධ වෙනවා. මේ වෙනකොට මොන වගේ ක්‍රියාමාර්ගද ගන්න බලාපොරොත්තු වෙන්නේ වෙනුවෙන්? දැන් නොවැම්බර් 4 වෙනිදා වෙනකොට අපිට අලුතෙන් මිනින්දෝරුවන් 107 දෙනෙක් ඉනවා. එයින් 85 දෙනෙක් පමණම අපි යොදන්න බලාගෙන ඉන්නවා මේ ක්‍රියාවලියට. ඒකට ඔවුන්ගේ පුහුණු කාලයෙන් පළවෙනි මාසයම මේ සඳහාම රබර් සංවර්ධන දෙපාර්තමේන්තුව සමග කරන සිතියම් ගත කිරීමේ කාර්යයට යොදන්න බලනවා. ඊට අමතරව තාක්ෂණ නිලධාරීන් 44 දෙනෙකුත් එදිනටම ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ 44 දෙනාමත් අපි මේ කාර්යයටම යොදවන්න බලාපොරොත්තු වෙනවා. කියන්නේ 130ක පමණ වැඩි පිරිසක් ඉදිරි මාසය තුලදී යොදාගෙන මේ කාර්යය ඉතාම ඉක්මනින් නිම කිරීම තමයි අපේ එකම පරමාර්ථය. මිනින්දොර දෙපාර්තමේන්තුව විදිහට මේ වෙලාවේ ඇති අනිවාර්යයෙන්ම ඉඩම් හිමියන් වෙනුවෙන් ලබා දෙන්න ඕනේ පණිවිඩයක් අපි ඒකත් එකතු කරමු. ඇත්තටම මේ QR කේතය Tamanටම ලබා ගැනීම ඉඩම් හිමියන්ට ඉතාම වාසි සහගතයි. ඒ නිසා හැම දිනාටම පැමිණෙන්න කියන එකයි තමයි අපි දැනුවත් කරන්නේ. අපි මේ වෙනකොට ගොවි නියාමන සමිතිය හරහා වැඩසටහන සංවිධානය කරමින් පවතිනවා. ඉඩම් හිමියන් එක තැනකට ගෙනල්ලා පළමුව ආරම්භයේදී කතා කරමින් ඉන්පසු ඉඩමට ශේෂ්ත්‍රයට ගිහිල්ලා මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න. ඉතින් අපේ එකම ඉල්ලීම දැනුම් දීමක් ලැබුණු වහාම පැමිණෙන්න. ඒ සමහරට පන්සලක වෙන්න පුළුවන්, පොදු ස්ථානයකට වෙන්න පුළුවන්. එතෙන්ට එකතු වෙලා මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න උපරිම සහයෝගය දෙන්න කියන එක තමයි අපි ඉල්ලීම් කරන්නේ. බොහොම මේ අවසාන විනාඩි කිහිපයේ හින්දා මට හිතුණා මෙන්න මේ ප්‍රශ්නෙත් අනිවාර්යයෙන්ම අහන්න ඕනේ කියලා. අධ්‍යක්ෂකතුමා ඉඩම් මැනුම් කටයුතු වලින් පස්සේ මොනවාද ඉදිරියේදී සිද්ධ වෙන කටයුතු? ඉඩම් මැනීමේ කටයුතු වලින් පසු අපි දැන් ප්‍රධාන වශයෙන්ම සිදු කරන්න යන්නේ ගොවින් වෙත මේ QR කේත නිකුත් කිරීම. ඒකට අදාළ පරීක්ෂා කිරීම දැන් මේ අවස්ථාව වෙනකොට සිද්ධ වෙනවා. සිද්ධ වෙලා මේකේ එතකොට මේ පද්ධතිය තවත් වැඩි දියුණු කරන්නත් ඕනේ. මේ QR කේත නිකුත් කරලා ඊට පස්සේ සැපයුම් දාමේ හරි නිශ්චිතව අපි හඳුනා ගන්න ඕනේ. ඒ හඳුනා ගන්න නම් අපි ඩිජිටල් සැපයුම් දාමයක් අපි නිර්මාණය කරන්න ඕනේ. ඒ සම්බන්ධයෙන් කටයුතු සැලසුම් කටයුතු මේ දිනවල සිදු කරමින් පවතිනවා. ඊට පස්සේ මම කලින්ම කිව්වා වගේ 2026 දෙසැම්බර් වෙනකොට මේ කටයුතු අවසන් කරලා යුරෝපා සංගමයේ වෙත රබර් අපනයන කිරීමේදී ඒ අදාළ සහතික ලබා දෙන්න ඕනේ. ඉතින් ඒකට තමයි අපි දැන් මේ දිනවල සිටම සූදානම් වෙන්නේ. ඒකට අපිට අවශ්‍ය සැපයුම් දාමේ වැඩි දියුණු කිරීම සඳහා ලෝක බැංකුව වෙතත් අපි මේ වෙනකොට යෝජනා ඉදිරිපත් කරලා තියෙනවා. යහපත් ප්‍රතිචාර තියෙනවා. ඒ අනුව ඒ කටයුතුත් ඉදිරියේදී සාර්ථක කරගන්න පුළුවන්.
පසේ උෂ්ණත්වය වර්ෂාපතනය මේවා තමයි වැඩි වශයෙන් බලපාන්නේ රබර් වගාවට. එතකොට මේ වෙලාවේ රබර් සංවර්ධන දෙපාර්තමේන්තයේ ගරු අධ්‍යක්ෂක ජෙනරාල්වරයා විදිහට ඇති පණිවිඩයක් එකතු කරන්න අපේ රබර් වගාකරුවන් වෙනුවෙන්. අපේ දෙපාර්තමේන්තුවක් විදිහට රජයේ විදිහටත් විශේෂයෙන්ම මේ රබර් වගාව තවදුරටත් ව්‍යාප්ත කිරීම වැඩි දියුණු කරන්න විශේෂ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. අපි සාමාන්‍ය වැඩසටහන් අර මම කලින් කිව්වා වගේ රබර් පැල නිෂ්පාදනය නැවත වගා නව වගා සඳහා ආධාර දීම ඒත් එක්කම විශේෂ කටකාරයක් තමයි අපි සම්ප්‍රදායික නොවන ප්‍රදේශවලට අපේ රබර් වගා ව්‍යාප්ත කිරීම. මේ වන විට මොනරාගල දිස්ත්‍රික්කයේ ඉතාම සාර්ථකව මේ කටයුතු මේ ව්‍යාප්තය සිද්ධ වෙනවා. තවදුරටත් මේ කටයුතු අපි ව්‍යාප්ත කරන්න ඕන. අතරමැදි කලාපයට අපිට වියලි කලාපයට යන්න යම් ගැටලු තියෙනවා මේ රබර් වගා. මොකද වර්ෂාව ඒ කියන්නේ ජල සම්පාදනයක් තියෙන්න ඕනේ වියලි කලාපයට යනවා නේ. ඒත් අතරමැදි කලාපේ අපිට හොඳින් වගා කරන්න පුළුවන්. ඉතින් ඒදී අපි මාතලේ බදුල්ල ඒ වගේ දිස්ත්‍රික්කවල අනුරාධපුර ඒ වගේ දිස්ත්‍රික්කවලත් මේ රබර් වගා ව්‍යාප්ත කිරීමට විශේෂ සැලසුම් හදලා තියෙනවා. තව අපි විශේෂ කාර්යයක් කරන්න යනවා. සමහර වගාවන් විවිධ හේතුන් නිසා අතහැරලා දාලා තියෙනවා. ඒ අතහැරලා දාලා තියෙන රබර් වගාවන් පුනරුත්ථාපනය කිරීමේ වැඩසටහනක් අපි 2026 දී ආරම්භ කරන්න කටයුතු කරනවා. ඒ අනුව දැනට වාර්ෂිකව හෙක්ටාර 69000ක් තියෙන මෙට්‍රික් ටන් 69000ක් තියෙන අපේ රබර් නිෂ්පාදනය 2030 වෙනකොට අවම වශයෙන් මෙට්‍රික් ටන් ලක්ෂයක් දක්වාවත් වැඩි කිරීමට අපේක්ෂා කරනවා. එහෙම අපේක්ෂාවන් බලාපොරොත්තු එක තමයි අද ඔවුන් ඔබට කතා කරන්නට සාර ප්‍රභාගිරත් එක්ක එකතුනේ. වැවිලි සහ ප්‍රජා යටිතල පහසුකම් අමාත්‍යාංශය යටතේ තමයි අද මේ වැඩසටහන අපි ඔබට සමීප කළේ. වෙනුවෙන් අපි මැදිරියට ආරාධනා කරේ රබර් සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් රෝහණ එස් හපුගස්වත්ත මහත්මයාට. ඒ වගේම මිනින්දොර දෙපාර්තමේන්තුවේ අතිරේක සර්වේයර් ජෙනරාල් ශේෂ්ත්‍ර GDP ආර්යතිලක මහත්මයාට බෙහෙම ස්තුතියි මේ එකතු වීම වෙනුවෙන්. ඔබට වඩාත් හොඳ දේ වඩාත් යහපත් දේ නිරන්තරයෙන්ම ලං කරලා දෙන්නට අපි සූදානම්ෙන් ඉන්නවා. එහෙනම් ඉතින් අදට සාර ප්‍රභාගිර අවසන් කරන්න තමයි මේ සූදානම. යලිත් දවසක ඔබව හමු වීමේ බලාපොරොත්තු වෙන ඔබට සුබ දවසක්. ජන දිවි මඟ සරු කරනා දැනගත යුතු තේබෝමා නැන පහන් පුබුදුවනා සාර ප්‍රභාගිර සාර ප්‍රභාගිර සාර ප්‍රභාගිර